ඉතින් ශ්‍රී ලංකාවේ උසස් පෙළට තාක්ෂණික විෂය ධාරාවන් හඳුන්වලා දෙන්නේ 2013 අවුරුද්දේදී. 2013 අවුරුද්දේ ඉඳලා ඉංජිනේරු තාක්ෂණ වේදය සහ ජෛව පද්ධති තාක්ෂණ වේදය විදිහට උසස් පෙළට හඳුන්වලා දීපු මෙන්න මේ විෂය ධාරාවන් දෙකෙන් උසස් පෙළ සඳහා හැදෑරීම් කටයුතු පටන් ගත්තා. ඒ වගේම ඒ ළමයි 2015 අවුරුද්දේ අගෝස්තු මාසෙදී ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට තියපු තාක්ෂණික විෂය ධාරාවෙන් ආපු උසස් පෙළ පේපර් එකට මුණ දුන්නා. එතෙන්දී ඒගොල්ලෝ ඉංජිනේරු තාක්ෂණ වේදයේ පේපර් එකට, ඒ වගේම තාක්ෂණ වේදය සඳහා විද්‍යාව පේපර් එකට සහ ජෛව පද්ධති තාක්ෂණ වේදය කියන පේපර් එකට මුණ දුන්නා. එතෙන්දී ඉංජිනේරු ඔයගොල්ලෝ දැන් මේක දන්නවනේ, ඉංජිනේරු තාක්ෂණ වේදය කළොත් ඉංජිනේරින් ටෙක්නොලොජි, සයන්ස් ෆෝ ටෙක්නොලොජිත් එක්ක අර බකට් එකක් තියෙනවා. ඒකෙන් 10ක් ICT වගේ විෂයන් තියෙන්නේ. ඒ වගේම බයෝසිස්ටම් ටෙක්නොලොජි කළොත් එතෙන්දී ජෛව පද්ධති තාක්ෂණ වේදය සඳහා විද්‍යාව සහ අර බකට් එකෙන් කැමති විෂයක් තෝරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට 2015 අවුරුද්දේ උසස් පෙළ විභාගයට මුහුණ දීපු ලංකාවේ පළවෙනිම ටෙක්නොලොජි ශිෂ්‍ය කණ්ඩායම 2016 අවුරුද්දේදී විශ්වවිද්‍යාල සඳහා බඳව ගන්නවා. ඉතින් මේ විදිහට විශ්වවිද්‍යාල වලට බඳවගත්ත පළවෙනි කණ්ඩායම වුණේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයට බඳවගත්ත කණ්ඩායම. ඉතින් ඒ කණ්ඩායමේ මමත් සමාජිකයෙක්. ඒකින්ද අපිට පුළුවන්කමක් හම්බුණා ලංකාවේ පළවෙනි වතාවට මෙන්න මේ පොත මේ තියෙන්නේ 2016 අවුරුද්දේ ටෙක්නොලොජි ෆැකල්ටි එකට එන අයට හම්බෙන ප්‍රොස්පෙක්ටස් එක. ඉතින් මේ ටෙක්නොලොජි ෆැකල්ටි එකට අපිට මේ ප්‍රොස්පෙක්ට් එක හම්බුණාට මේක දැන් ගොඩක් වෙනස්කම් වලට භාජනය වෙලා වෙනස් වෙලා මේ අවුරුද්ද 2019 20 අධ්‍යයන වර්ෂය වගේ කැම්පස් වලට ගියාට මීට වඩා ගොඩක් අප්ඩේට් වෙච්ච සිලබස් එකක් එක්ක තියෙන ප්‍රොස්පෙක්ට් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ ලේඛනය අපිට අතට ගන්න පුළුවන් වුණා ලංකාවේ පළවෙනි බැච් එක විදිහට. ඉතින් මේ වෙද්දී 2016 අවුරුද්දේ දෙසැම්බර් මාසයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට ගිය තාක්ෂණ වේදී ශිෂ්‍ය කණ්ඩායම උපාධි ලැබලා එළියට අවිල්ලා තියෙනවා. ඉතින් මේ වෙද්දී ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාලයකින් එළියට ආපු පළවෙනිම ටෙක්නොලොජි ග්‍රැජුවේට්ස්ලා, එහෙම නැත්නම් තාක්ෂණ වේදී උපාධි ලාභී කණ්ඩායම තමයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ටෙක්නොලොජි උපාධි හම්බ වෙච්ච අය. ඉතින් මෙතෙන්දී ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් ප්‍රධාන උපාධි 3ක් පිරිනමනවා තාක්ෂණ වේදේ විෂය ධාරාව සම්බන්ධයෙන්. පළවෙනි එක තමයි ඉංජිනේරු තාක්ෂණ වේදය ගෞරව උපාධිය. ඒ වගේම තොරතුරු සංනිවේදන තාක්ෂණ වේදී ගෞරව උපාධිය සහ ජෛව පද්ධති තාක්ෂණ වේදී ගෞරව උපාධිය. එහෙම නැත්නම් BT honors, BICT honors සහ BBST honors කියන උපාධි 3 පිරිනමනවා. ඉතින් මෙන්න මේ උපාධි 3ම ගත්ත කණ්ඩායම් මේ වෙද්දී එළියට අවිල්ලා තියෙනවා. වගේම ඕගොල්ලෝ ගොඩක් මගේ වීඩියෝස් වල අහපු ප්‍රශ්නයක් මේක කළාම යන්න තියෙන රස්සා මොනවද? මේකෙන් මෙතනින් එහාට තියෙන්නේ මොනවද? ජොබ් ෆීල්ඩ් එකේ අපිට මොන වගේ තනක් හම්බ වෙයිද? මේක ඉදිරි අනාගතය මොන වගේද කියලා. ඉතින් ඔය ප්‍රශ්න වලට මම ගොඩක් වෙලාවට කිව්වේ මටත් තාම මේක හරියට කියන්න බෑ. අපි ඉස්සරහට බලමු කියලා. හැබැයි දැන් මට කියන්න පුළුවන්කමක් තියෙනවා ටෙක්නොලොජි ග්‍රැජුවේට්ස් කෙනෙක් වුණොත් මොන වගේ තැනකටද යන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒක මම කියනකටත් වඩා මම එතෙන්දී හැදෑරුවේ ඉංජිනේරු තාක්ෂණ වේදී ගෞරව උපාධිය. ඒකෙත් මැකට්‍රොනික්ස් තමයි මම තෝරගත්තේ. එතකොට මට කියන්න පුළුවන් ඒක ගැන විතරනේ. ඉතින් මම හිතුවා ඔයගොල්ලන්ට ලයිව් ස්ට්‍රීම් එකක් විදිහට අරගෙන එන්න. මේකේ උපාධි 3ක් තියෙනවානේ. BICT, BET සහ BBST කියලා. ඉතින් එතකොට මම පළවෙනි ලයිව් ස්ට්‍රීම් එක විදිහට හෙට, ඒ කියන්නේ 15 වෙනිදා හවස 6ට ලයිව් ස්ට්‍රීම් එකක් අරන් එනවා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ Bachelor of Information and Communication Technology honors උපාධිය හදාරපු ළමයි කීප දෙනෙක් එක්ක, ළමයි නෙමෙයි දැන් අත්තටම ග්‍රැජුවේට්ස්ලානේ. ග්‍රැජුවේට්ස්ලා කීප දෙනෙක් එක්ක ඕගොල්ලන්ට ලයිව් ස්ට්‍රීම් එකක් අරගෙන එනවා. මේ උපාධිය මොන වගේද, මේ උපාධිය අවුරුදු 4 හදාරද්දි මොනවද ආපු දුෂ්කරතා, ඒ වගේම ඕගොල්ලෝ දැන් අලුතෙන් යද්දි ඕගොල්ලන්ට මොනවද එන්න පුළුවන් ගැටලු සහ ඒ වගේම මේ උපාධිය කරලා ඉවර වුණාට පස්සේ දැන් ඒගොල්ලෝ කොහෙද වැඩ කරන්නේ, ඒගොල්ලන්ට මොන වගේ ජොබ් ඔපචුනිටිස්ද හම්බුනේ. ඒ වගේම මේකේ ෆෝකස් ඒරියාස් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට BICT කළොත් ඒකේ ෆෝකස් ඒරියා තියෙනවා software technology, network technology සහ multimedia කියලා. ඉතින් එතකොට මෙන්න මේ ෆෝකස් ඒරියා වලින් වෙන වෙනම ගත්තාම මොනවද තියෙන්නේ, අලුතෙන් මොනවද එකතු වෙන්නේ. 2015 ලෙවල් කරලා අපි අද 2016 අපිට තිබ්බේ මේවා තුනයි. දැන් ඉංජිනේරින් ටෙක්නොලොජි වලත් එහෙමයි. තිබ්බේ මැකට්‍රොනික්ස්, ආකියෝටෙක්නොලොජි, බිල්ඩින් සර්විසස් සහ එනර්ජි ඇන්ඩ් එන්වයරන්මන්ටල් කියලා විතරයි. හැබැයි මේ වෙද්දී එකට ජියෝ ටෙක්නොලොජි වගේ ගොඩක් අලුතෙන් පොලිමර් වගේ දේවල් එකතු වෙලා තිනවා ඉංජිනේරින් ටෙක්නොලොජි ඩිපාර්ට්මන්ට් එකටත්. ඉතින් මේ හැම දේ ගැනම කතා කරලා ලයිව් ස්ට්‍රීම් එකක් කරනවා. හෙට හවස 6ට අපි කතා කරන්නේ BICT උපාධිය සම්බන්ධයෙන්. BICT උපාධිය කරපු අය තමයි එන්නේ. ඉතින්
BICT උපාධිය කියලා කියන්නේ ඔයා බයෝසිස්ටම් ටෙක්නොලොජි කළත් ඉංජිනේරින් ටෙක්නොලොජි කළත් ඔයා ඒ විෂයන් දෙකෙන් කොයික කළත් ඔයාට BICT උපාධියට ඉල්ලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකින්ද ඔයා ටෙක්නොලොජි කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් ටෙක්නොලොජි දැනට කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන්ම මේ ලයිව් ස්ට්‍රීම් එක වැදගත් වෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන්ම මේ ලයිව් ස්ට්‍රීම් එකත් එක්ක ජොයින් වෙන්න. පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් මේ ලින්ක් එක පාවිච්චි කරලා ඔයගලන්ට ලයිව් ස්ට්‍රීම් එකට රිමයින්ඩර් එකක් දාගන්න පුළුවන්. ඒ වගේ මේ ලින්ක් එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මේ වීඩියෝ එකත් යාළුවොත් එක්ක ෂෙයා කරන්න. එතකොට යාළුවොත් ඉන්නවා නම් ටෙක්නොලොජි කරපු අයගේ ගෲප්ස් ඇතින අනිවාර්යයෙන්. එතකොට යාළුවන්ටත් පුළුවන්කමක් තියෙනවා හෙට හවස 6ට ඇවිල්ලා ලයිව් ස්ට්‍රීම් එකත් එක්ක ජොයින් වෙලා ඔයාට තියෙන ප්‍රශ්න BICT උපාධිය කම්ප්ලීට් කරලා ග්‍රැජුවේට් වෙච්ච අයගෙම අහලා දැනගන්න. එතෙන්දී අර මම කියන වගේ නෙමෙයි. ඒගොල්ලෝ ඇත්තටම දැන් මේ වෙද්දි BICT උපාධිය කම්ප්ලීට් කරලා ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන මගේ යාළුවෝ කීප දෙනෙක් තමයි මම අරගෙන එන්නේ. ඉතින් ඒගොල්ලොත් එක්ක කතා කරලා ඔයාට තියෙන ප්‍රශ්න විසඳ ගන්න, ඉදිරි අනාගතේ මොන වගේ වෙයිද කියලා දැනගන්න ඔයාට පුළුවන්කමක් තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවාට. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. එතකොට තමයි මම දැන් හෙට අරගෙන එන්නේ BICT උපාධියට අදාළවනේ. ඊට පස්සේ ඊළඟට මම Bachelor of Engineering Technology සහ Biosystem Technology වලට අදාළවත් මේක අරගෙන එනවා. මේ විදිහම live stream තව දෙකක්. ඉතින් හෙට එකට join වෙන්න channel එක subscribe කරන්න. ඒ වගේම reminder එක දාගන්න. පල්ලා description එකේ තියෙනවා link එක. ඒ වගේම මේ වීඩියෝ එකත් එක්ක ඒ link එක යාළුවොත් එක්ක share කරන්න. එතකොට technology කරන ඔයාගේ යාළුවන්ටත් පුළුවන් ඇවිල්ලා තියෙන ප්‍රශ්න විසඳ ගන්න සහභාගී වෙන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එක්මනට මෙන්න